දාලා තිබ්බ මේකප් එකේ හැටි මෙලෝ රහක් නෑ අප්පා, ලැජ්ජාවයි බං. ඕ. ඇයි දැක්කේ නැද්ද? ඒ සාරිය නම් එච්චර ගණන් එකක් නෙමෙයි. නෑ ඉතින් අනුන්ට ඇද යන්නේ මේ. ඇයි දැක්කේ නැද්ද? මේ අර මනමාලි දාන් හිටපු සපත්තු දෙක. ඕවනේ අර අපි නිකන් ගමන් වලටත් දාන්නේ ඒ වගේ ඒවනේ. ඔයා ඉතින් කොහෙද ඔයාට ඕවා මතක නෑනේ. අරක්කු එකේ බ්‍රෑන්ඩ් එක නම් මෙලෝ රහක් නෑනේ. ඔව්. ඔව් අපි නිකන් පාටිස් වලටත් ගන්න ඒවනේ. මේකප් එක නම් අඩුවටම කරලා තියෙන්නේ. මේ මොකද්ද මේ එතන කට්ටිය කතා වුණා. මම නම් සද්ද නැතුව හිටියා අම්බෝ. මම නම් මේ අර අඳුරන්නේ නෑ එහෙම නිකන් පිට්ට වගේ එහෙමම හිටියා. ලැජ්ජාව බෑනේ. ඔව්. ඒ අපේ කාලේ නම් ඉතින් ඔහොම තිබ්බේ නෑ. අපේ එක හොඳටම ගත්තනේ. ඔව්. නෑ පිස්සුද? ඔව්. කොණ්ඩ තිබ්බ ඒවා අඩුවට හොටෙල් එක හම්බෙන්න ඇති. ඔව්. කෑම ප්ලේට් එකක් එච්චර ගාණක් නැතුව ඇති. ඒක එයාලා එහෙන් ගන්න ඇත්තේ. නැතුව පිස්සු දනේ. ඔය පොඩ්ඩකට කියලා අම්බේ එහෙ හිටපු හැටි නං නේද? කී හිතපු විදිහට මම නම් හිතුවේ මේ 1000ක් 1500ක් විතර හිටියේ කියලා. 50ක් විතරනේ හිටියේ. ඔව්. නෑ හැම එකම අඩුවට හම්බෙන්න ඇත්තේ. ඔව් අනේ. ඔව් ඒ වුණාට ජෝරු අම්මලගේ උඹේ හා. එකම වෙඩින් එක ඒක කියලා එන්න හිතගෙන ඉන්නේ. මේ අපි නම් වෙඩින් දැක්ක, මෙහෙ නම් වෙඩින් දැක්කේ නෑ.